ජීවිතය කියන්නේ චැලෙන්ජ් එකක්. ඒ චැලෙන්ජ් එකට අපෙන් ඔබට යනවා. Red Talks with Rotti Hut motivation for the life. ඔබේ ජීවිතේ අපහසු තීරණ ගන්න වෙච්ච අවස්ථාවක් නැති. ඒ අවස්ථාවලින් ඔබ ගත්ත අමාරුම ඩිසිෂන් එක මොකද්ද? ඒකම එකෙන් ලයිෆ් එක චේන්ජ් වුණා නම් ඒ උනේ කොහොමද කියලා දැනගන්නත් කැමතියි. ඒ උත්තරෙත් එක්ක මම මේ දාම් ගේම් එකක් ස්ටාර්ට් කරනවා. ඔබටත් පුළුවන් උත්තරේ දෙන ගමන් ගේම් එකට ජොයින් වෙන්න. ඇත්තටම කියනවා නම් ඕනම මිනිහෙකුගේ ජීවිතේ එක අවස්ථාවක් ඇති මුළු ජීවිතේම චේන්ජ් වෙච්ච. මටත් ඒ වගේ අවස්ථා ගොඩක් තියෙනවා. ඒ වුණාට මම යනවා 2011 මම ASB බැංකුවේ වැඩ කරේ. ඉතාලම උසස් තත්ත්වයක මට කරන්න පුළුවන් උපරිම තත්ත්වයේ රැකියාව කරගෙන හිටියේ. ඒ වුණාට ඒ අවස්ථාවේ මට තීරණයක් ගන්න වුණා ඕන මිනිහෙකුට ඕන මනුස්සයෙකුට තමන්ට ලොකු අවස්ථාවක් ලැබුණාම ඒක පැනලා ගන්නවා. ඉතින් ඒ වගේ අවස්ථාවක් මටත් ලැබුණා. ඉතින් ඉමෝෂනලි මම ඒ අවස්ථාව ලබා ගත්තා. වැඩි පඩියක්, වැඩි තනතුරක්, තමන් කරන දේ ඉදිරියට ගෙනියන්න පුළුවන් තත්ත්වයක්. හැබැයි ඒක ඒ වෙලාවේ හරි ගියේ නෑ. මොකද ඒ මම ජොයින් වෙච්ච කම්පැනි එක වහන්න වුණා. ඉතින් එක පාට මට සිද්ධ වුණා මේ තත්ත්වේ ඉඳන් මේ තත්ත්වයට යන්න. ෂොක් එකක් වගේ. ලොකු ෂොක් එකක්. ලොකු මෝගේජයක් තිබුණා. අලුතෙන් හදපු ගෙයක්. මගේ දෙවනි බබාට දවස් 10යි 40 වෙනි බර්ත්ඩේ එක දවසක. ඉතින් ඔබ උපන්දින තෑග්ගක් ලැබුණා. උපන්දින තෑග්ගක් උදේ පාන්දරම ලැබුණා. ඉතින් ලෝකේ තියෙන මට තිබිච්ච දේවල් ඔක්කොම නැති වුණා එක මොහොතේ. ඉතින් මට ආයි මුලින් ඉඳන් පටන් ගන්න වුණා. ගෙදර විකුණන්න වුණා. පුතා ප්‍රයිවට් ඉස්කෝලේකට ගිය එකෙන් අයින් කරන්න වුණා. ඉතින් ඔය වගේ තත්ත්ව ගොඩක් ඇති වුණා. ඒ වුණාට මම අද රිෆ්ලෙක්ට් කරොත් අවුරුදු 10ක් පස්සට හරියට අවුරුදු 10යි. රිෆ්ලෙක්ට් කරොත් මට අද තියෙන දේවල් මම බිල්ඩ් කරපු දේවල් මගේ බිස්නස් එක මම ඇඩ්වයිස් කරන ක්ලයන්ට්ස්ලා ඒ කිසි දෙයක් මට කරන්න බැරි වෙනවා ඒ දොර වැහුන්නේ නැත්තම්. ඉතින් දෙක දොරක් වහෙන්න ඕන එක දොරක් අරින්න. අනිවාර්යයෙන්. ඉතින් ඒක තමයි මගේ තියෙන ටර්නින් පොයින්ට් එක. එක දොරක් වැහෙද්දී ඒක හරි ලස්සන කතාවක්. එක දොරක් වැහෙනකොට තව දොරවල් 10ක් ඇරෙනවා. ඒක වැහුන්නේ නැත්තම් අර දොරවල් ඇරෙන්නේ නැහැ. මොකද අපි ඒ තත්ත්වෙම ජීවත් වෙන්න බලනවා. ඉතින් හරිම ලස්සනයි ඒක අහන්න ලැබීම. ඉතින් අද Red Talks වලට අපි ආරාධනා කළේ සෑම් කොඩි. මම සෑම් කියලා කතා කරන්නද? ඉතින් welcome to the program සෑම්. අපි මේ සාදරයෙන් පිළිගන්නවා. ඒක මම මේ අහන්න ඕනේ දැන් පොඩ්ඩක් පවුලේ විස්තර ටිකක් අපිට කියන්නකෝ. සෑම් කොහෙද උපන් පළාත? ඔබ කැමති නම් අපිත් එක්ක ෂෙයා කරගන්න. මම ලංකාවේ ගම්පහ. මගේ පවුලේ අයියයි මල්ලි ඉන්නේ. අපි පොඩි කාලේ ඉඳන්ම අපි කියන්නේ හැමදේම තිබිච්ච පවුලක් නෙමෙයි. තාත්තයි අම්මයි බොහොම අමාරුවෙන් අපි හැදුවේ. සාමාන්‍ය පවුලක්. හොඳටම සාමාන්‍ය ලංකාවේ පවුලක්. අපි මහන්සි වෙලා ඉගෙන ගත්තා. අපේ දෙමාපියෝ මහන්සි වෙලා අපිට ඉගෙනුවා. අපි ලොකු ඉස්කෝල වලට ගියා පාස් වෙලා. ඊට පස්සේ අපි ධෛර්යයෙන් උඩට ආවා. ඉතින් අපි හොඳටම සාමාන්‍ය විදිහට ජීවිතය ගත කරලා උසස් තත්ත්වයට ගිහින් ඊට පස්සේ ඉතින් තීරණය කරා කොයිම මත අනිවාර්යයෙන්ම ඉතින් අන්ෆෝචුනේට්ලි අපි තීරණය කරා රටින් පිට වෙලා එන්න. මොකද අපේ ළමයින්ගේ අනාගතය අපේ අනාගතය උදෙසා. කොයි වගේ කාලෙකද සෑම් නවසීලන්තයට එන්නේ? මං ආවේ 2006 ඉඳන්. එතකොට ඔබ කිව්වා මේ ෆැමිලි එක සාමාන්‍ය ෆැමිලි එකක් හොඳට ඉගෙනගෙන මේ වගේ තත්ත්වයකට ආවේ කියලා. ඒතර අපි දන්නවා මේ පවුල කියන එක තමයි මේ කුඩා මේකකේ මේ ලෝකේ තියෙන යහපත් පුද්ගලයෙක් නිර්මාණය වෙන්න සහ එහෙම නැත්නම් මේ සාර්ථක පුද්ගලයෙක් නිර්මාණය වෙන ක්‍රියාදාමයේදී මේ පවුල කියන එක කොච්චර ඉම්පෝටන්ට්ද? මම කොහොමද දකින්නේ? ඉතාලම ඉම්පෝටන්ට්. මගේ ජීවිතේ පවුල තමයි ප්‍රධානයි. හැබැයි පවුල කිව්වහම මම ඒක ඩිෆයින් කරනවා ඊට වඩා චුට්ටක් ඉදිරියට. පවුල කිව්වහම ගොඩක් හිතන්නේ හරි මගේ වයිෆ්, මගේ දරුවෝ, මගේ අම්මා තාත්තා, සහෝදරයෝ එච්චරයි. ඒ වුණාට මම මගේ පවුල හැටියට සැලකන්නේ පොඩ්ඩක් ඊට එහායින් ගිහින්. මගේ කස්ටමර්ස්ලා, මගේ කස්ටමර්ස්ලා ඔක්කොම මගේ පවුල. මගේ ස්ටාෆ් මාත් එක්ක වැඩ කරන අය, ඒ ඔක්කොම මගේ පවුල. ඉතින් එක එක්කෙනාට සලකන විදිය පෞද්ගලිකව වෙනස්. ඒ වුණාට අපි කල්පනා කරන්න ඕනේ පවුලක් කිව්වහම ඒ පවුල ඉතාම වැදගත් අපේ
වෙල්බීන් එකට අපේ මානසික තත්ත්වයට හැමදේටම වැදගත්. ඉතින් ගෙදර ජීවත් වෙද්දී පවුලත් එක්ක ජීවත් වෙනවා. අපි හැමෝම රස්සාවක් කරනවා, බිස්නස් එකක් කරනවා. එතකොට අපි සාමාන්‍යයෙන් ගෙදරට වැඩි ඉන්නේ රස්සාවේ එහෙම නැත්නම් බිස්නස් එකේ. ඉතින් එතන හොඳ පවුලක් තිබුණ නැත්නම් ඒකේ සාර්ථකත්වයකුත් නැහැ. අනිවාර්යයෙන්. ඒකම අපි කරන වැඩේ හරියට කරන්න බැරි නම් ඒකේ සාර්ථකත්වයකුත් නැහැ. ඉතින් මම දකින විදිහට පවුල කියන්නේ මේ හැමෝම අපි ආශ්‍රය කරන මිනිස්සු, අපේ යාළුවෝ. අනිවාර්යයෙන්. ඉතින් අපි හැම වෙලාවෙම අපේ තියාගන්න ඕනේ සම්බන්ධතා තියාගෙන වැඩ කරනවා නම් අපේ පවුල සාර්ථකයි. ඔව්. ඒ කියන්නේ මේ සීමාවක් කරලා කොටු කරන්නේ ඔබ මේ සෑම කෙනෙක්ම පවුල විදිහට සලකන එකෙන් ඔබට ප්‍රශ්නත් නැහැ, වැඩෙත් කෙරෙනවා. ප්‍රශ්න නැහැ කියන්නත් බෑ. එක ප්‍රශ්නත් එතෙම. ඉතින් ඒ වුණාට එතකොට ඒ ප්‍රශ්න ආවත් Tamanට ඒක ස්ට්‍රෙස් එකක් වෙන්නේ නැහැ. මොකද අපි පවුලක් විදිහට ජීවත් වෙන්නේ. ඉතින් ඔබ හොඳ තැනකට ගේන්නේ මේ ස්ට්‍රෙස් ගැන තමයි මම ඊළඟට අහන්න හිටියේ. ඇත්තටම සෑම ඔබ කිව්ව ප්‍රශ්නත් එනවා කියලා. ඉතින් මේ ස්ට්‍රෙස් එනවානේ හැමෝටම. ඇත්තටම කාර්යබහුල වෙන්න ස්ට්‍රෙස් එක සමහරවිට වැඩි වෙන්න පුළුවන්. සෑම් කොඩි මොකද කරන්නේ? ඔයා මේ ස්ට්‍රෙස් ආවොත් මේක මැනේජ් කරන්න මොන වගේ ස්ට්‍රැටජිස් ද ඔයා පාවිච්චි කරන්නේ? හොබීස් මොන හරියම යූස් කරනවද නැත්නම්? මෙහෙමයි සාමාන්‍යයෙන් මිනිහෙක් රස්සාවකට නැත්නම් එහෙම නැත්නම් ස්පෙෂලි බිස්නස් එකක් කරද්දී අපි වගේ ස්ට්‍රෙසර්ස් ඕන තරම් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ කස්ටමර්ස්ලා සම්බන්ධ වෙන්න පුළුවන්, තමන්ගේ ස්ටාෆ් එක සම්බන්ධ වෙන්න පුළුවන්, තමන්ගේ පෞද්ගලික ජීවිතේ වෙන්න පුළුවන්. ඉතින් මම සාමාන්‍යයෙන් ඒක හැන්ඩල් කරන්නේ ඒක සාමාන්‍ය ජීවිතයේ කොටසක් විදියට. ඒක ස්ට්‍රෙස් එකක් විදියට ගත්තොත් විතරයි ඒක ස්ට්‍රෙස් එකක් වෙන්නේ. ඉතින් ඒ විදිහ මම හැම වෙලාවෙම ප්‍රැක්ටිස් කරන දෙයක්, හිතන දෙයක් තමයි පොසිටිව් තින්කින්. හැම වෙලාවෙම නෙගටිව් තැනකින් ඒක පොසිටිව් කරන්නේ කොහොමද කියන එක තමයි මම කල්පනා කරන්නේ. නෙගටිව් තැන මම ජීවත් වෙන්නේ නැහැ. ඒක හෙල්ප්ෆුල් වෙනවා තමන් කරන දේවල් වලට. ඉතින් මම සාමාන්‍යයෙන් ජීවිතේ කොහොමද මං ගෙනියන්නේ ස්ට්‍රෙස් නැති කරගන්න මගේ පර්සනල් ලයිෆ් එකේ මම හැම වෙලාවෙම අවුරුද්දක් බෙදලා තියෙනවා 4කට කෝටරයකට. ඒ කියන්නේ මාස 3ක්ම උඩරිම වැඩ කරනවා. රැය වෙනකම් වැඩ කරනවා, වීකෙන්ඩ් වැඩ කරනවා. හැබැයි ඒ මාස 3 අතර මම ෂෝට් බ්‍රේක් එකක් ගන්නවා ෆැමිලිත් එක්ක. ට්‍රැවල් කරනවා, එන්ජොයි කරනවා. ඒකෙන් වෙන්නේ අර බිල්ඩ් අප් කරපු ප්‍රෙෂර් එක බින්දුවට බහිනවා. ඊට පස්සේ රීචාර්ජ් කරගෙන ආයි ජීවිතේට මුහුණ දෙනවා. ඒක තමයි මම ප්‍රැක්ටිස් කරපු ස්ට්‍රැටජි එක කාලයක් තිස්සේ. අන්ෆෝර්චුනේට්ලි කොවිඩ් හින්දා ට්‍රැවල් කරන්න බැරි වුණා. නමුත් පුළුවන් විදිහට කරනවා. ඒක තමයි මම හිතන්නේ මෙහෙම අපි ඕනම කෙනෙකුට ස්ට්‍රෙසර්ස් තියෙනවා. ඒ ස්ට්‍රෙසර්ස් කොහොමද ඒක බාරගන්නේ? කොහොමද ඒකට මුහුණ දෙන්නේ කියන එක තමයි ලොකුම ප්‍රශ්නේ. ඉතින් මිනිසුන්ට කතා කරන්න ඕනේ. ට්‍රස්ටඩ් මිනිසුන්ට කතා කරන්න ඕනේ. ඇඩ්වයිසර්ස්ලා ඉන්නවා නම් ඇඩ්වයිස් ගන්න ඕනේ. ගොඩක් මිනිසුන්ට ඒක කෙරෙන්නේ. ඒක තමයි මම හිතන්නේ තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ අද වෙද්දී ඇත්තටම ගොඩක් මිනිස්සුන්ට ඒවට උපදෙස් දෙන මිනිස්සු ඉන්නවා. ගොඩක් දේවල් තියෙනවා නේද? ඇත්තටම ගොඩක් තියෙනවා දේවල් අපි එතෙන්ට යන්නේ නැහැ. අපි අනික ගොඩක් හේතු මත වෙන්න පුළුවන් යන්නේ නැත්තේ. මට මතකයි අපි මම බිස්නස් එක පටන් ගත්තේ අවුරුදු 6කට කලින්. අපි ලොකු රිසර්ච් එකක් කරා නිව්සීලන්ත මාකට් එකේ. එතකොට දැනගත්ත ප්‍රධානම කාර්යය මොකද මම ෆයිනෑන්ස් ගැන කතා කරන ඉඳන් මම කියන්නේ ෆයිනෑන්ෂලි මිනිස්සුන්ට තියෙන ස්ට්‍රෙසර්ස් නෝයි ෆයිනෑන්ෂලි මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නයි ලොකුම හේතුව ඒ මිනිස්සුන්ගේ වචනෙන් ආපු එකක්. තමන්ගේ ප්‍රශ්න තමන් ෆයිනෑන්ෂල් ප්‍රශ්න තමන් කතා කරන්න බයයි. තමන් දන්නේ කවද්ද රිටයර් වෙන්නේ කියලා. රිටයර් වෙන්න මොනවද ඕන කරන්න කියලා තමන් දන්නවා. ඒක ඇත්තටම මනසෙන් දන්නවා. හැබැයි ඒක ක්‍රියාත්මක කරන්න ඒගොල්ලෝ කිසිම ස්ටෙප් එකක් ගන්න නැහැ. මට හම්බෙන කස්ටමර්ස්ලා හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් බැලුවොත් ජීවිතේට ෆයිනෑන්ස් ගැන කතා කරලා නැහැ. ඒගොල්ලන්ගේ ගෝල්ස් තියෙනවා, ගෙවල් ගන්න තියෙනවා, රිටයර් වෙන්න තියෙනවා, ළමයින්ගේ එඩියුකේෂන් ඔක්කොම දන්නවා. හැබැයි කවදාවත් ඒක කොහොමද කරන්න කියන එක කතා කරලා නැහැ. ඉතින් ඒවට මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සු ගාවට යන්න ඕනේ. ඒ මිනිස්සුගෙන් ට්‍රස්ට් කරලා ගිහින් අහලා උදව් ගන්න එක තමයි කරන්න ඕනේ. ඉතින් අපි තවදුරටත් කතා කරමු මේ ෆයිනෑන්ස් ගැන. අනිවාර්යෙන් ඔබගෙන් අහන්න දේවල් ගොඩක් තියෙනවා. අපි ඊට කලින් පුංචි කමර්ෂල් බ්‍රේක් එකක් අරන් එමු. This is Red Talks with Rotti Hut. Get your living area or office space be professionally cleaned. High standards you can trust for unbeatable pricings. For professional and quality services. Trendy Nest. ඉතින් අපිට කොෆි බ්‍රේක් එකේ සාදර අනුග්‍රහය සෑම් සස්පෝට් වලින්. ඉතින් thank you සස්පෝට්. ඒකම මේ ඔබ ෆයිනෑන්ස් ගැන කතා කරපු හින්දා අපි දන්නවා දැන් මේ ෆයිනෑන්ස් සෙක්ටර් එක ගොඩක් මේ ඉන්ඩෙක්ස් පාවිච්චි කරනවා. මිනුම් දඬු. අපි එක ෆිගර්ස් වලට මෙන්න මේ මිනුම් දඬු කියලා. හැබැයි සාර්ථකත්වය කියන එක මනින්දී අපිට මිනුම් දණ්ඩක් තියනවද? එහෙම නැත්නම් ඉන්ඩෙක්ස් එකක් තියනවද සෑම්? එහෙම නැත්නම් සෑම්ට අනුව සාර්ථක පුද්ගලයෙක් කියන්නේ කවුද?
සල්ලි ගොඩක් තියෙන කෙනෙක්ද නැත්නම් වෙනත් දෙයක්ද? මගේ ඕකේ අර්ථකථනය බොහොම වෙනස්. සමහරවිට මම හරි වෙන්න පුළුවන් වැරදි වෙන්න පුළුවන්. මම කියන්නේ මගේ අදහස විතරයි. මම දකින විදිහට සාර්ථකත්වයට ඉන්ඩෙක්ස් එකක් නැහැ. මොකද අපි හැම වෙලාවෙම පෞද්ගලිකව සාර්ථකත්වයේ මනින්නේ අපිට සාපේක්ෂව මනින්න ඕනේ. හැබැයි අපි පුරුදු වෙලා තියෙන්නේ පෘථග්ජන මිනිස්සු හැටියට අපේ සාර්ථකත්වය අනික් තව මිනිස්සු එක්ක කම්පෙයාර් කරලා මනින්න. ඒක තමයි අපි කරගන්න ලොකු වැරද්ද. අපි සංසන්දනය කරනවා. අපිට ඕනේ එයාට වැඩි කරන්න. එහෙම නැත්නම් එයා කරන දේ කරන්න. ඒ සමහරවිට ඒක අපේ පෞද්ගලික ජීවිතේට හරියන්නේ නැහැ. දැන් මම මගේ ජීවිතේ උදේ ඉඳන් හැන්දෑව වෙනකම් මිනිස්සුත් එක්ක කතා කරන්නේ කාත් එක්කවත් කම්පෙයාර් කරන්න එපා. සංසන්දනය කරන්න එපා. ඔයාට පාත් එකක් තියෙනවා. ඔයාගේ පාත් එක මට කියන්න මම ඔයාගේ පාත් එකේ වාව ගෙනියන්නම්. එතකොට මම කෙනෙක් එක්ක ඉඳගත්තාම මම එයාත් එක්ක සැලසුමක් ඇතුව නෙමෙයි ඉඳගන්නේ. ඇජෙන්ඩා එකක් නැහැ. ඕපන් මයින්ඩ් එකකින් ඉඳගෙන එයාට කියනවා කතා කරන්න කියලා. එයා කතා කරලා එයාගේ තියෙන බර්නින් පොයින්ට්ස් ප්‍රශ්න ඔක්කොම එළියට ගන්න. එළියට අරගෙන එයාට ඕනි මොනවද කියන එක එයාගේ සාර්ථකත්වයේ රඳාපවතින්නේ එයාගේ peace of mind. ඒ කියන්නේ එයාගේ මානසික තත්ත්වයේ සතුටුදායක තත්ත්වයකට ආවොත් විතරයි එයාගේ සාර්ථකත්වය එයාට දකින්න පුළුවන්. එහෙම නැත්නම් එයා හැම වෙලාවෙම ඉන්නේ ස්ට්‍රෙස් එකක. එයා හැම වෙලාවෙම අපි ඉංග්‍රීසියෙන් කියන රැට් රේස් එක දුවන්නේ. ඒ රැට් රේස් එක නැති කරන්න නම් එයා හොයාගන්න ඕනේ එයාගේ සතුටුදායක තත්ත්වය මොකක්ද කියලා. සතුට තියෙන තැන හොයන්න. සතුට තියෙන තැන හොයන්න. දැන් මම මගේ කස්ටමර්ස්ලාත් එක්ක කරන්නේ සතුට තියෙන තැන එයාගේ හොයනවා. එයාත් එක්ක කතා කරනවා. සමහරවිට සමහර කස්ටමර්ස්ලා මාත් එක්ක කියලා යනවා ඔයා ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් මට කරේ නැහැ. මාත් එක්ක නිකන් කතා කරා විතරයි කියලා. ඒක තමයි ජීවිතය කියන්නේ. ඉතින් ඒ මිනිස්සයාගේ තත්ත්වය ඒ මිනිස්සට ඕන තැනට ගෙනියන එක තමයි එයාගේ සාර්ථකත්වය. ඉතින් මගේ අර්ථකථනය අනුව මිනිහෙකුට සාර්ථකත්වය කියන එකට ඉන්ඩෙක්ස් එකක් නැහැ. ඒ ඉන්ඩෙක්ස් එක තමන් ක්‍රියේට් කරගන්න ඕන දෙයක්. ඒක තමන්ට ගැලපෙන දෙයක් වෙන්න. එතකොට හැම මිනිහම සතුටින් ජීවත් වෙනවා. තමන් දැනගන්න ඕනේ තමන්ගේ මෙතන මම සාර්ථකයි කියන්නේ සතුට තියෙන තැන මෙතන මම සාර්ථකයි කියලා. සතුට කියන්නේ සල්ලි නෙමෙයි. සල්ලි නෙමෙයි. දැන් ගොඩක් මිනිස්සු හැම වෙලාවෙම සතුටද තමන්ගේ දියුණුවද කියලා බලන්නේ සල්ලි හරි තානාන්තරය හරි. දැන් මගේ ජීවිතය බැලුවොත් සල්ලිත් නෙමෙයි තානාන්තරයත් නෙමෙයි මගේ සතුට. මගේ සතුට තියෙන්නේ මම කරන දේ මම කරන දේ අනික් මිනිස්සු සතුටු වෙලා මිනිස්සු දියුණු වෙනවා බලන එක තමයි මගේ සතුට. ඉතින් එහෙම බැලුවොත් ඒකට ඉන්ඩෙක්ස් එකක් නැහැ. ඉන්ඩෙක්ස් එකක් ඇත්තටම නැහැ නේද? ඒක හරි. ඒ කියන්නේ ඇත්තටම අපි උදාහරණයකට ගත්තොත් එහෙම අපි දකිනවා මේ මාර්ක් සකර්බර්ග් මේ Facebook නිර්මාතෘ කොච්චර සල්ලි තිබුණත් අපි දකිනවා මේ රබර් සෙරෙප්පු දෙක දාගෙන පම්මල්ලක් අතේ අරගෙන බීච් එකට ගිහිල්ලා ගෙදර ෆැමිලි එකත් එක්ක හවස ඉර බහිනවා බලලා ගෙදර එනවා. ඇත්තටම දැන් මගේ ජීවිතය බැලුවොත් මම හොඳ කාර් එකක් ගෙලවනවා. මම හොඳ රස්සාවක් තියෙනවා. මම ට්‍රැවල් කරනවා. ඒ ඔක්කොම කරනවා. ඒ වුණාට මම ගෙදර ආපුවාම බුදිය ගන්න පැදුරේ. මගේ මනසෙන් මම බුදිය ගන්න පැදුරේ. මට වැටෙන්න තැනක් නැහැ. මම උඩට බැලුවොත් මට පේන්නේ අහස විතරයි. ඒක අර අපි කතාවක් තියෙනනේ පැදුරෙන් බිමට වැටෙන්නේ නැහැ කියලා. මගේ ජීවිතේ හැම වෙලාවෙම මම ජීවත් වුණේ පැදුරේ. එතකොට ඒක තමයි මං කියන්නේ හැමෝටම දෙන්න පුළුවන් ලොකුම ආදර්ශය මොනවා තිබුණත් ඒවා මැටීරියල් දේවල් විතරයි. ඒ වුණාට තමන්ගේ සතුට තමන්ගේ අනාගතේ රඳාපවතින්නේ තමන් කොහෙද ජීවත් වෙන්නේ කියන එක. තමන් තුළම තමයි තියෙන්නේ තමන්ගේ සතුට. ඇත්තට. ඉතින් මේ ෆයිනෑන්ස් ගැන අපි කතා කරේ නෑ ඇත්තටම සෑම්. මම අහන්න හිටපු දෙයක් තමයි අපි දන්නා මේ ලංකාවේ තත්ත්වය ගැනත් අපි කතා කරොත් එහෙම අද ආර්ථික වශයෙන් හොඳටම හෙම්බත් වෙලා ඉන්න ආර්ථිකයකට අපි වැටලා තියෙන්නේ. මේ මූල්‍ය කළමනාකරණයේ දුර්වලතා කියලා තමයි මම පෞද්ගලික විශ්වාස කරන්නේ. එතකොට මේ ෆයිනෑන්ස් කන්ට්‍රෝලින් එහෙම නැත්නම් මැනේජ්මන්ට් කියන්නත් පුළුවන්. මූල්‍ය කළමනාකරණය මේ තනි පුද්ගලයෙකුට එහෙම නැත්නම් ආයතනයකට එහෙම නැත්නම් රටක් විදියට මේ හැම අංශයකටම කොහොමද වැදගත් වෙන්නේ? මේක ලයිෆ් එකේ අත්‍යවශ්‍ය දෙයක් නේද මූල්‍ය කළමනාකරණය කියන්නේ? අනිවාර්යයෙන්. ඕක ඔයිට වෙන විදිකට අර්ථ දකින්න මං කැමති. මොකද මම අවුරුදු 15ක් තිස්සේ අවුරුදු 30ක් මගේ කරන ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් කරන බැංකින් ඔක්කොම හැබැයි අවුරුදු 15ක් තිස්සේ මම පොඩි වැඩක් කරා. මම හම්බෙන් හැම කස්ටමර්ස්ලාගේම පේන් පොයින්ට් ලියන්න පටන් ගත්තා. ලියන්න පටන් අරගෙන ඒගොල්ලන්ගේ දැන් ඒකට මට හොයාගන්න පුළුවන් වුණා මොනවද මිනිස්සුන්ට තියෙන ප්‍රශ්න මේ ෆයිනෑන්ස් සම්බන්ධව. දැන් මම ඔයා හම්බුනොත් දැන් ඔයා කතා කරේ ෆයිනෑන්ස් සම්බන්ධව මම වෙන දෙයක් ගැන නෙමෙයි කතා කරන්නේ. මම කතා කරන්නේ ෆයිනෑන්ස්. මේ මිනිස්සුන්ට තියෙන කොමන් ප්‍රශ්න තියෙනවා. ඒ කොමන් ප්‍රශ්න අතරේ ඒගොල්ලන්ට ඕන් ප්‍රශ්නත් තියෙනවා. ඉතින් ඔය
ඔය මූල්‍ය කල්පනා කරන්නේ කියන එක මම දකින්නේ පවුලක් විදිහට ගැලුවොත් මම රටක් හරි කම්පැනි එකක් හරි නෙමෙයි ඒවත් ඒ වුණාට ඒකට අදාළයි. ඕකේ තියෙන්නේ තමන්ගේ ඔරොත්තු දීමේ හැකියාව. තමන්ගේ ජීවිතයේ ෆයිනෑන්ෂල් සම්බන්ධව ඔරොත්තු දීමේ හැකියාව. මේකට අපි ඉංග්‍රීසියෙන් කියන ෆයිනෑන්ෂල් රෙසිලියන්ස්. ලෝකේ තියෙන මම දකින ඒ අවුරුදු 15ක් තිස්සේ ලියන්න පටන් ගත්තාම මට දැක්කපු ලොකුම ප්‍රශ්නේ තමයි මිනිස්සුන්ට ෆයිනෑන්ෂල් රෙසිලියන්ස් කියන එක ගැන අවබෝධයක් නැහැ. තමන් දන්නේ තමන්ට මොකක්ද ඔරොත්තු දෙන්න පුළුවන් කියන. තමන් වැටුනොත් කොහොමද නැගිටින්නේ? තමන්ට ප්ලෑන් එකක් තියෙනවා නම් අපි කියනවා ඒක ප්ලෑන් A කියලා. ප්ලෑන් B එකක් තියෙනවා. A නැති වුණොත් B එක කොහොමද එක්සිකියුට් කරන්නේ? B එක නැති වුණොත් C එකක් තියෙනවා. ඔයාගේ ජීවිතේ ඔයා බලන්න. ඔයාට ප්ලෑන් එක A ගොඩක් ඇති. A1 A2 කියලා කියන්න. ඔයාගේ ප්ලෑන් B එක මොකක්ද? දැන් ඔයාට මම කතා කරද්දී ඔයාට තේරෙනවා ඇත මම මේක කරලාද තියෙන්නේ. හැම මිනිස්සෙකුටම ප්ලෑන් B එකක් තියෙන්න ඕනේ. හැම මිනිස්සෙටම තියෙන්න ඕනේ මේ ප්ලෑන් A එකේ කොටස් වලට ඔරොත්තු දීමේ හැකියාව. රෙසිලියන්ස් චෙක් කරන්න ඕනේ. ඒක තමයි මං හිතන්නේ ඔරොත්තු දීමේ හැකියාව තමයි රෙසිලියන්ස් තමයි ප්‍රධානම මූල්‍ය කල්පනා කරන්නේ වැදගත්කම. මේකට අපි අපිට තා පොඩ්ඩක් විස්තර කරොත් මේ රෙසිලියන්ස් කොහොමද අපි ඒක මේක ඇත්තටම ඒකත් මං කිව්වේ අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාගේ රෙසිලියන්ස් මගේ රෙසිලියන්ස් සම්බන්ධ නැහැ. ඉතින් මේක පොතක් කියවලවත් එහෙම නැත්නම් කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකක් කරලවත් නැත්නම් ගණනය කරලවත් මේක හොයන්න බෑ. ඉතින් අපි මේකට පොඩි වැඩක් ඇත්තටම කරගෙන යනවා. මේ මොකද මම හිතනවා මගේ පෞද්ගලික ජීවිතේ මම දැන් මේ අවුරුදු 15ක් තිස්සේ ලියපු දේවල් වලින් ප්‍රයෝජනයක් නැහැ. මේක හරි කරලා මේ මිනිස්සුන්ට ඒක හෙල්ප් කරේ නැත්තම්. ඒක තමයි මගේ ලෙගසි එක. මගේ දායාදේ මං ළමයින්ට හරි අනාගතයට හරි දෙන්න මම බලාපොරොත්තු වෙන ඉස්සරහට. ඉතින් මේකට අපි පොඩි වැඩක් කරගෙන යනවා මේ දවස්වල ඇත්තටම ඇමරිකාවේ අපි සොෆ්ට්වෙයාර් එකක් බිල්ඩ් කරගෙන යනවා. මේ ඕනම මිනිස්සෙකුට මේ සම්බන්ධට ගිහින් මේ සොෆ්ට්වෙයාර් එකට ගිහින් තමන්ගේ රෙසිලියන්ස් තමන්ට චෙක් කරගන්න පුළුවන්. එතකොට ගොඩක් මිනිස්සු වෙලා තියන්නේ දැන් අපි අර ඉස්සෙල්ලා මම කියපු සමීක්ෂණයේ රිසර්ච් එකේදී අපි අයිඩෙන්ටිෆයි කරපු දෙයක් තමයි මිනිස්සු තමන්ගේ ප්‍රොබ්ලම් අයිඩෙන්ටිෆයි කරන්නේත් නැහැ. අයිඩෙන්ටිෆයි කරගත්තට ඊළඟ ඇක්ෂන් එක ගන්නෙත් නැහැ. මොකද ඒකට ගන්න බයයි. ඒ ස්ටෙප් එක තියන්නේ නැහැ. ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් ගාවට යන්නේ නැහැ. ගිහින් කතා කරන්නේ නැහැ. මොකද හිතනවා මේ මිනිස්සු ගොඩක් චාර්ජ් කරයි. මේක අපිට කොච්චර කොස්ට් වෙනවද දන්නේ නැහැ. මේ මිනිස්සු අපෙන් හම්බ කරගන්න යනවද දන්නේ නැහැ. මොකද ඒක වැරද්දක් නෙමෙයි. මොකද මිනිස්සු ගොඩක් වැරදි දේවල් කරලා හම්බ කරලා තියෙනවා ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස්ලා මේ ලෝකේ. ඒකෙන් මිනිස්සු බය වෙලා තියෙන්නේ වගේ ගිහින් ට්‍රස්ට් කරලා ඇඩ්වයිස් එකක් ගන්න. ඉතින් අපි මේකෙන් කරන්නේ මේ ප්‍රෝග්‍රෑම් එකෙන් කරන්නේ ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් ගාවට යන්න අවශ්‍යතාවයක් නැහැ. තමන්ට තමන්ගේ රෙසිලියන්ස් අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන්. අයිඩෙන්ටිෆයි කරලා ඉවරුනාම එක තැනකදී එනවා මට ප්ලෑන් B එකක් නැහැ. මගේ ප්ලෑන් B එක 50යි තියෙන්නේ 70යි තියෙන්නේ. මට ප්‍රශ්න තියෙනවා. මම මොකද්ද කරන්නේ? එතකොට තමන්ට තීරණය කරන්න පුළුවන් මට ප්‍රශ්න තියෙනවා මම මේක සෝට් අවුට් කරන්න ඕනේ. දැන් තියෙන ප්‍රශ්නේ මිනිස්සුන්ට තමන්ට තියෙන ප්‍රශ්න තමන් දන්නේ නැහැ. දැනගත්තත් ඒකට ඇක්ෂන් එකක් ගන්න. දැන් මේ ප්‍රෝග්‍රෑම් එකෙන් අපි කරන්නේ මිනිස්සුන්ට ඒ ඇක්ෂන් එක ගන්න කොන්නකටම ඒ කියන්නේ අන්තිමට යනකම් ගෙනියනවා. එතකොට මිනිස්සයාට තමන්ගේ අර තියෙන බය නැතුව යනවා. ඒක තමයි මම සමාජයට දෙන්න හදන්නේ. ඒක දැනට මේ ක්‍රියාත්මක වෙමින් පවතිනවද නැත්නම් කවදා වගේ? නෑ ඇත්තටම කොවිඩ් එකේ හින්දා අපිට පොඩ්ඩක් ඒක පහ වුණා. ඒක ඩෙවලොප් කරගෙන යනවා. අපිට කොහොමත් බලාපොරොත්තු වෙන මාස 3ක් 6ක් ඇතුළත අපි ඕනම සොෆ්ට්වෙයාර් එකක් ටෙස්ටිං කරන්න අපි ටෙස්ටිං කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ මාකට් එකට බොහෝ දුරට මේ අවුරුද්ද ඉවරෙන්න කලින් අපි එළියට දාන්න බලා ගන්න පුළුවන් අපේ කොහොමද රෙසිලියන්ස් කියලා. අනිවාර්යයෙන්ම මම හිතන්නේ ඒක ඕනම කෙනෙකුට කරන්න ඕන දෙයක්. පොඩි ගානක් වියදම් වුණත් අපි බොහොම පොඩි ගානක් එකට චාර්ජ් කරන මොකද ඒක අත්‍යවශ්‍ය දෙයක්. ඒ වුණාට නොමිලේ දුන්නාම සමහර වෙලාවට අගයක් නැහැ කියන ඇත්තටම කතාවක් තියෙන සමාජයේ. මෙහෙමයි. ඒක ඇවිල්ලා ඒක ඔයගෙන හරි. ඉතින් ඒ වුණාට මිනිස්සුන්ට ෆෝඩ් කරන්නත් පුළුවන් වෙනවා. ඉතින් දරිය හැකි මිලක් දෙනවා. දැන් මේක අපි කිව්වොත් තමන්ගේ ෆයිනෑන්ෂල් රෙසිලියන්ස් ඔරොත්තු දීමේ හැකියාව 90%ක් මේකෙන් හොයාගන්න පුළුවන් නම් මනුස්සෙක් පොඩි ගානක් වියදම් කරන එක මම හිතන්නේ සාධාරණයි. අනික මේ මනුස්සයට ඒක ලොකු සේවයක් වෙනවා තමන්ගේ ජීවිතය ඉදිරියට ගෙනියන්න. ඉතින් ඕනම කෙනෙකුට අපි ඒක ලොන්ච් කරාම අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා අපිට ආරාධනා කරන්න පුළුවන්. අනිවාර්යයෙන්. ඉතින් ඒක අපි බලාගෙන ඉන්නවා. ලොකු දෙයක් වෙයි.
ඒ සම්බන්ධයෙන් ඔබගේ එතකොට මේකේ යම් කිසි නමක් නාමයක් තියෙනවද මේ වෙනකොට? ඔව් අපි ඒක ලෝන්ච් කරන්න යන ඒ ප්ලෑන් කියලා. ඒ plan මොකද ඒ නම දාන්නත් හේතුව ඒක ඕනම මිනිස්සෙකුගේ පර්සනල් ජීවිතේ ඒ ප්ලෑන් එක ඒ වෙනවා. ප්ලෑන් එක වෙනවා. ඉතින් අපි සුබපදන අතර මේ වැඩ කටයුතු සාර්ථකම වෙන්න කියලා අපි පොඩි බ්‍රේක් එකක් ගන්නත් ඕනේ. හැබැයි ඊට කලින් තව පුංචි දෙයක් මම ඔබෙන් අහන්න ඕනේ. මොකද ඔබ ශ්‍රී ලංකාවේ හැදුන වැඩුණ අද නවසීලන්තයට ඇවිල්ලා හොඳ සාර්ථක උපදේශකවරයෙක් විදිහට මේ මූල්‍ය කළමනාකරණය ගැන විශේෂයෙන් කතා කරන හින්දා ඔබ කොහොමද මේ වෙනස අත්දකින්නේ? ලංකාවේ අපි රැකියාව කරන පුද්ගලයෙකුයි මේ නිව්සීලන්ඩ් වල මේ තියෙන වර්ක් එන්වයරන්මන්ට් එකයි ගත්තාම මොන වගේ වෙනසක්ද ඔබ දකින්නේ? හොඳ නරක දෙකම තියෙන්න පුළුවන්. එහෙම ඔබට අත්දැකීම එහෙම තියනවද නරක පැත්තෙන් හෝ හොඳ පැත්තෙන් මෙන්න මෙහෙම විශේෂ දෙයක් අපිට කියන්න? මම දකින එකම දේ ලංකාවේ වැඩ කරලා මෙහෙ ඇවිල්ලා වැඩ කරා. මොකද මමත් රස්සාවක් කරා මෙහෙ මගේ ව්‍යාපාරය පටන් ගන්න කලින්. එකම දේ අපි ලංකාවෙන් මෙහෙ එන්නේ ගොඩාක් පන්නරේ වෙලා. මෙහෙ පදන් වෙලා එන්නේ. ඉතින් ඇත්තටම මම කියන්නේ ලංකාවෙන් එන තරුණ අයට මෙහෙ ආපුවම කම්මැලි වෙන්න එපා. මොකද මෙහෙ ජීවිතේ බොහොම සරලයි. ලංකාවේ හැටියට බැලුවොත් හැමදේම පිළිවෙලයි. මම කියන්නේ ලංකාවේ දේවල් පිළිවෙලක් නැහැ කියලා. අපි හැමෝම දන්නවා ලංකාවේ අපි ගරහනවා නෙමෙයි ලංකාවට. ඒකේ ලංකාවේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. මම අද ඉන්නේ ලංකාවේ මම ගත්ත ජීවිතේ එක්ස්පීරියන්සස් හින්දා. ඒ වුණාට මෙහෙ ආපුවාම ගොඩක් දේවල් ස්ට්‍රීම්ලයින් වෙලා තියෙන. ඒ කියන්නේ ගොඩක් දේවල් එක ප්ලෑන් එකේ යන්න පුළුවන්. සිස්ටමයිස් වෙලා හැමෝටම ලංකාවේ ඩීවියේට් වෙන හැමතැනම. දැන් මෙහෙ යනවා. එතකොට වෙන්නේ අපේ ජීවිතේ අපි පොඩ්ඩක් කම්මැලි වෙනවා. මොකද අපි අර වැඩ කරපු අපිට මෙහෙ රිලැක්ස් කරන්න පටන් ගන්නවා. හැබැයි මිනිස්සෙක් මම දැන් ෆයිනෑන්ෂල් පැත්තට ආයි ගියොත් මිනිස්සෙක්ගේ අවුරුදු 35 නම් 55ට ඒ අවුරුදු 20 මම කියන්නේ ප්‍රයිම් ටයිම්. ඕනම මිනිහෙක් ඕනම මිනිස්සෙක් සෑහෙන්න වැඩ කරන්න ඕන එක. ඒ කාලේ වැඩ කරලා තමන් හම්බ කරලා තමන්ගේ ප්ලෑන්ස් බිල් කරේ නැත්තම් 55න් පස්සේ ස්ට්‍රගල් කරනවා. ඉතින් මං හැම වෙලාවෙම තරුණ අයට මෙහෙ කියන්නේ ඒ අවුරුදු 20 හොඳට ප්ලෑන් කරන්න, හොඳට වැඩ කරන්න. ඉතින් බැලුවොත් වෙනස බැලුවොත් ලංකාව අපි ගොඩාක් මහන්සි වෙලා වැඩ කරනවා. මෙහෙත් ඇවිල්ලා ඒ විදිහටම කන්ටිනියු කරන්න. මෙහෙ ඇවිල්ලා වැඩ කරන කාර්ය ලේසි. මෙහෙ ඒ විදිහටම වැඩ කරොත් ලංකාවේ හිටියට වැඩිය හොඳ වාසියක් තියෙනවා නේද? මම ආර්ථික උදාහරණයක් වශයෙන් මම ලංකාවේ මෙච්චර වැඩ කරේ නැහැ. අනික අපි ගෙදර බැලුවොත් අපේ ගෙවල් වල ලංකාවේ හිටියා සේවකයෝ හිටියා, ඩ්‍රයිවර්ලා හිටියා, ඔක්කොම හිටියා. මෙහෙ එහෙම නැහැ. මෙහෙ අපි හැමදේම තමන් කරගන්න ඕනේ. ඉතින් ඒකත් පවුලක තියෙන සම්බන්ධය ඉතාලම වර්ධනයට හොඳයි. පවුල් සංවර්ධනයට හොඳයි. ඉතින් අපේ ළමයි බලාගෙන ඉන්නවා අපිත් වැඩ කරනවා. ඒගොල්ලොත් වැඩ කරනවා. ඉතින් ඒක ලංකාවෙන් නම් ආවයි කියලා මෙහෙ නැති කරගන්න හොඳ නැහැ. අපි ඒක උදව්වකට අරගෙන අපි ඉදිරි තැනට යන්න ඕනේ. එහෙම කරොත් මම නම් හිතන්නේ ලංකාවේ, ඉන්දියාවේ, ෆිලිපීන්ස් මගේ ගොඩක් කස්ටමර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ මෙහෙ ආපුවාම අපි හැමෝම එන්නේ එකම සමාජ මට්ටමක ඉඳන් අපි අපේ දෙමව්පිය ගොඩාක් මහන්සිලා වැඩ කරා. අපිත් මහන්සිලා වැඩ කරා. ඉතින් ඒ තත්ත්වය කන්ටිනියු කරොත් මෙහෙ අපිට විශාල දැනකට යන්න පුළුවන් කියන එක මගේ අනිත් එක උස්මිටි ભેදයක් එහෙම දෙයක් නැහැ නේද? මෙහෙ හරි ලේසිනේ. හරි ලේසි. මෙහෙ ඇත්තටම හරිම ලේසි. කවුරුත් මෙහෙ මිනිස්සු පුරුදු වෙලා තියෙන කම්පෙයාර් නොකර ඉන්නනේ. දැන් මම ඉස්සලත් මේක ටච් කරා. අපි තමයි මෙහෙ ඇවිල්ලා අපි කම්පෙයාර් කරන්න පටන් ගන්න. දැන් මෙහෙ මිනිස්සු කවදාවත් එහෙම කරන්නේ නැහැ. ඉතින් අපි මොකටද කම්පෙයාර් කරන්නේ? අපේ මිනුම් දණ්ඩ හොයාගත්තා. අපි මොකද්ද කරන්න ඕනේ කියලා හොයාගත්තා. අපි මහන්සි ඒකට අවස්ථාව තියෙනවා. කිසි කෙනෙක් තරඟ කරන්නේ නැහැ. කරදර කරන්න ඕනෙත් නැහැ. මම හිතන්නේ අපි පිටරට වලින් ආපුවාම අපේ තරඟය අපි ක්‍රියේට් කරගන්නවා මේ අනවශ්‍ය විදිහට. ඒක අවශ්‍ය නැහැ. තමන්ගේ ජීවිතේ ගෙනියන එක. ඕන තරම් ඇඩ්වයිසර්ස්ලා ඉන්නවා. ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස්ලා ඉන්නවා. තව මං වගේ තව ගොඩාක් අය ඉන්නවා. තව ඕන තරම් මෙහි එක දේවල් වලට ඇඩ්වයිසර්ස්ලා ඉන්නවා. ෆිසිකල් ඇඩ්වයිසර්ස් ඉන්නවා, නියුට්‍රිෂන් ඔය හැම දෙයක්ම ඇඩ්වයිසර්. ඕගොල්ලන්ගෙන් උදව් ගන්න ඕනේ. අපි කරන්නේ අපි ඔක්කොම දන්නවා කියලා හිතාගෙන ඉන්නවා. එහෙම නෑ. අපි දන්නේ නැති දේවල් ගොඩාක් තියෙනවා. දැන් මම දන්නවා මාත් එක්ක කස්ටමර්ස්ලා ආපුවම ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් ගන්න. ඒ මිනිස්සු මෙලෝ දෙයක් දන්නේ නැහැ. ඉතින් ඒ වුණාට ඒගොල්ලෝ හිතාගෙන ඉන්න ඒගොල්ලෝ දන්නවා. ඒක හරි. ඉතින් ඒක අපි මානසික තත්ත්වෙන් අයින් කරලා අපිට තියෙන ඇඩ්වයිසර්ස් ඔක්කොම අරගෙන ට්‍රස්ට් කරලා මිනිස්සුන්ව ටීම් එකක් දෙන්න. කම්පැනි එකක් වෙන්න ඕනේ නැහැ. පුද්ගලික හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් තුනක් ඉන්න ඕනේ ටීම් එකක් වටේ. දැන් ෆයිනෑන්ෂල් පැත්ත ගත්තොත් දැන් මම කරන තව දෙයක් තමයි දැන් මම උදාහරණයක් විදිහට අපි මම බිල් කරා මොඩල් එකක් 6 elements of financial planning කියලා. ඔය මොඩල් එක බිල් කරන්න හේතුව මම ASB එකේ වෙස්පැක් එකේ මෙහෙ වැඩ කරද්දි මම ලංකාවේ ඩොයිච් බැංක් වැඩ කරේ. ඔය වැඩ කරද්දි මට තේරුම් ගිය දෙයක් තමයි එක කපල් එකක් වටේ මිනිස්සු 15ක් 20ක් රැඳා පවතිනවා.
right? දැන් උදාහරණයක් මෙහෙ ගත්තොත් ඔයාට ඉන්නවා කිවිසේව ඇඩ්වයිසර් කෙනෙක්, මෝගේජ් ඇඩ්වයිසර් කෙනෙක්, රියල් එස්ටේට් ඒජන්ට් කෙනෙක්, ලෝයර් කෙනෙක්, ඇකවුන්ටන්ට් කෙනෙක්, ඉන්ෂුරන්ස් බ්‍රෝකර් කෙනෙක්. දැන් මගේ ප්‍රශ්නේ තියෙන්නේ ඔය ඒගොල්ලෝ ප්‍රොෆෙෂනල්ස්ලා. ඒගොල්ලන්ගේ ජීවිතයේ උපරිම හොඳින් සේවය කරනවා. ඒකට මං වරදවා තේරුම් ගන්න එපා. එහෙම නෙමෙයි මං කියන්නේ. මගේ ප්‍රශ්නේ තියෙන්නේ දැන් හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් කෙනෙක් හැටියට මේ 10 දෙනා 15 දෙනා කවද්ද එකට ඉඳගෙන එක මේසේ ඔයත් එක්ක කතා කරේ හරි X and Y මට කියන්න ඔයාගේ දැන් තත්ත්වය මොකක්ද? ඔයාගේ ජීවිතයේ තත්ත්වය. ඊළඟ අවුරුදු 3ේදී 5ේදී 10ේදී 15ේදී ඔයා මොනවද කරන්නේ? අපි කොහොමද ඔයාට හෙල්ප් කරන්නේ? මේ ටීම් එකක් ඇවිල්ලා ඔයාට හෙල්ප් කරනවද? නෑ. ඉතින් ඒ ටීම් ඒක තමයි මෙහි තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒ ටීම් එක අවශ්‍යයි අපිට. හැබැයි ওই ටීම් එක අතර ඉන්න ඕනේ ෆයිනෑන්ෂල් ප්ලෑනර් කෙනෙක් මේ කපල් එකට මේ ටීම් එක යූස් කරලා හෙල්ප් කරන්න. ස්ට්‍රැටජි එක හදාලා දෙන්න. මේගොල්ලන්ගේ ෆයිනෑන්ෂල් ප්ලෑන් එක අතට අරගෙන ඒගොල්ලන්ගේ අත අල්ලගෙන ඉදිරියට යන්න. අන්න ඒක තමයි මම කරන්නේ. ඉතින් මම චැලෙන්ජ් එකක් නෙමෙයි මෙහි ඉන්න ඇඩ්වයිසර්ස්ලා එක්කෙනෙකුට. මම කරන්නේ ඒගොල්ලන්ගෙන් හෙල්ප් අරගෙන මගේ කස්ටමර්ස්ලා ඉදිරියට ගෙනියන එක. හරිම සතුටුයි මේ කතා අහන්න සෑම අපිට ගොඩාක් දේවල් අහන්නත් තියෙනවා. නමුත් කාල වේලාව තමයි ඇත්තටම තියෙන ප්‍රශ්නේ. අපි පුංචි කමර්ෂල් බ්‍රේක් එකක් අරන් එමු. අපිට සෙග්මන්ට් දෙකක් තියෙනවා. අපි අවසාන භාගයට ඇවිල්ලා ඉන්නේ ප්‍රෝග්‍රෑම් එකේ. This is Red Talks with Rotti Hut. Do you want to feel the relishing excitement of Sri Lankan spicy cuisines? Now you can dine in or take home the most authentic Sri Lankan dishes. Rotti Hut, taking your taste buds to Sri Lanka. මේ සෑම් මම අහන්නම හිටපු එක මේ ආපු වෙලාවෙ ඉඳලා ඔබගේ මේ ටී-ෂර්ට් එකේ තියෙන නම ස්මාර්ට් ඇඩ්වයිසර්. ඔබ කැමති නම් අපිට කියන්න පුළුවන් මොකද්ද මේ ස්මාර්ට් ඇඩ්වයිසර් මොකද්ද වෙන්නේ කියලා. ඇත්තටම ජී ආපක හොඳයි. මේක ඇත්තටම මේ අපේ අලුත් බ්‍රෑන්ඩ් එක. මෙච්චර කල් අපි අවුරුදු 6ක් ට්‍රේඩ් කරනවා. කියන්නේ මම මගේ බිස්නස් එක පටන් අරගෙන මම ට්‍රේඩ් කරේ සෑම් කොඩි කියන බ්‍රෑන්ඩ් එකේ. ඒක ඇත්තටම හෙට අදින් ඉවරයි. හෙට අලුත් බ්‍රෑන්ඩ් එකක් අපි ලොන්ච් කරනවා ස්මාර්ට් ඇඩ්වයිසර්. කරන දේවල් ඔක්කොම එකයි. ඇඩ්වයිස් ඔක්කොම එකයි. ඒ වුණාට එක බිස්නස් එකක් දියුණු වෙද්දී එක කාලෙකදී වෙනස් කිරීම් කරන්න වෙනවා. ඉතින් ඒ වගේ ඉතින් අපි ආර්දනා කරන ඕනම කෙනෙකුට අපිත් එක ජොයින් වෙන්න වෙබ්සයිට් එක ලොන්ච් වෙනවා ස්මාර්ට් ඇඩ්වයිසර්. ඉතින් වෙබ්සයිට් එකට ගියොත් වැඩි විස්තර ගන්න පුළුවන්. ඒකත් එක්කම අපේ අර අලුත් ප්‍රෝග්‍රෑම් එක ආපුවම මේ ප්ලෑන් අපි අර ඔබ කියපු රෙසිලියන්ස් ඒක ඉතාම අවශ්‍ය දෙයක් ඕනම කෙනෙකුට. හැබැයි කවුරු හරි අවශ්‍ය නම් ඒක ගැන දැනගන්න අපිට කන්ටැක්ට් කරන්න පුළුවන්. දැන් මොනවත් අපි ඒක ආපුවම අපි දැනුවත් කරන්න. අපි දැනට මතක තියාගමු ස්මාර්ට් ඇඩ්වයිසර් වෙබ්සයිට් එකට ගිහිල්ලා වැඩි විස්තර බලන්න කියලා. ඉතින් අපි එන්ඩ් එකට යන්න කලින් මේ සෙග්මන්ට්ස් දෙකක් තියෙනවා සෑම්. පළවෙනි එක තමයි රෙඩ් විෂ්. අපි මේකෙදි කරන්නේ සෑම් අපි ඔබට ලබා දෙනවා මේ බලයක්. මේක අසීමාන්තික බලයක් ඔබට හිතා ගන්න පුළුවන්. මේක ලෝකේ තියෙන ලොකුම බලය කියලා හිතා ගන්න පුළුවන්. එහෙම බලයක් සෑම්ට ලබා දුන්නොත් ඒක යූස් කරලා මොන වගේ වෙනසක්ද ඔබ මේ ලෝකෙට යහපතක් කරන්න ඔබට ඕනනම් අලුතෙන්ම දෙයක් ස්ථාපිත කරලා මිනිස්සුන්ගේ යහපත වෙනුවෙන් දෙයක් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් දැන් තියෙන දෙයක් වෙනස් කරන්නත් පුළුවන්. එහෙම ලැබුණොත් ඔබ මොකද කරන්නේ සහ ඇයි ඔබ එහෙම කරන්න කියලා මම කැමතියි දැනගන්න. ඒක අසීමිත බලයක් නම් මම ඔබට ඕන දෙයක් කරන්න පුළුවන් ඒකේ. මම කරන එකම දේ ලෝකේ ඉන්න ඕනම මිනිස්සු හැම මිනිස්සයාගේම මනසට ගිහින් කියනවා ගිහින් තමන්ට ගන්න ඕන ඇඩ්වයිස් ගිහින් ගන්න. තමන්ගේ ඇඩ්වයිසර්ස්ලා ඉන්නවා. ඒ ඇඩ්වයිසර්ස්ලාගේ ගිහින් මම කියන්නේ මිනිස්සුන්ගේ ඔළුව පාදනවා. ඒක තමයි කරන්න පුළුවන් ලොකුම දේ මිනිස්සුන්ට ඉදිරි ගමන සඳහා. හැම කෙනෙක්ම ඔළුව පාදලා මේ ඇඩ්වයිසර් කෙනෙක් එක්ක සම්බන්ධ වෙලා තමන්ගේ ප්‍රශ්න විසඳ ගන්න. ඇත්තටම හොඳ මේ දෙයක් අපි ඉතින් සුබ ප්‍රාර්ථනා කරන හැම බලයක් ලැබුණු දවසක ඔබට එහෙම කරන්න ලැබේවා කියලා. ඉතින් අපි අන්තිම සෙග්මන්ට් එකට ඇත්තටම රෙඩ් ගෙස්ට් ඇඩ්වයිස්. ඉතින් සමස්තයක් විදිහට අපි ගොඩාක් ඇඩ්වයිසස් දුන්නා ඔබේ වැඩසටහන පුරාවටම. ෆයිනලි මේක අපි බලන හැමෝම වෙනුවෙන් හරි නැත්නම් සමස්ත ලෝකවාසීන් වෙනුවෙන් හරි සෑම්ගේ බෙස්ට් පීස් ඔෆ් ඇඩ්වයිස් අපි කැමතියි දැනගන්න. පොදුවේ ඕනම කෙනෙකුට ලොකුම ඇඩ්වයිස් එක මට දෙන්න පුළුවන් තමන්ගේ ගමන තමන් යන්න. තමන්ගේ ගමන තමන්
ජීවිතයේ මුල කාලේ අයිඩෙන්ටිෆයි කරන්න. තමන්ට මොනවද කරන්න ඕනේ? කොයි කාලෙන්ද කරන්න ඕනේ? අපි කියන්නේ දැන් මගේ නමටත් ඒක මේ බිස්නස් එකේ නමටත් ඒක ගැලපෙනවා. අපේ ගෝල්ස් තියෙනවානේ. අපි හැමෝටම තියෙනවා ඉදිරි අනාගත බලාපොරොත්තු. ඒ බලාපොරොත්තු අපි ස්මාර්ට් ගෝල්ස් කරගන්න ඕනේ. නිකන් ගෝල්ස් නෙමෙයි. මගේ එකම ඇඩ්වයිස් එක ඕන මනුස්සයෙකුට තමන්ගේ ගෝල්ස් ෆයිනෑන්ෂියලි වෙන්න පුළුවන්, ලයිෆ් ස්ටයිල් වෙන්න පුළුවන්, ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඒ ගෝල්ස් ස්මාර්ට් කරන්න. ඒ ස්මාර්ට් කරගන්න තමන් මහන්සි වෙන්න තමන්ට වරදින්නේ නැහැ. නිකන් ගෝල්ස් නෙමේ ස්මාර්ට් ගෝල්ස්. ඉතින් හොඳ ඇඩ්වයිස් එකක් සෑම්. අපි thank you very much අද ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වුණාට. ඒ වගේම තමයි අපි මතක් කරන්න ඕනේ අපිට මේ Red Talks ප්‍රෝග්‍රෑම් එකට සම්පූර්ණ දායකත්වය දෙන්නේ Rotti Hut. ඔබ දන්නවා authentic Sri Lankan cuisine කිව්වොත් නම ගිය නාමය Rotti Hut. Thank you very much Rotti Hut. ඒකම ඔබ හිස් අතින් අපි යවන්නේ නැහැ. Red Talks වෙතින් ඒ වගේම Rotti Hut අනුග්‍රහයෙන් ඔබට ලබා දෙනවා අපි මාස 2ක් පුරාවට දෙදෙනෙකු සමග ඔවුන්ගේ බෆේ එක රස විඳින්න ඔබට අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් thank you again. Thank you. Jay, thank you ඔයාගේ ටීම් එකට Red Talk ටීම් එකට Rotti Hut thank you very much මේ opportunity එක ලබා දුන්නාට. ගොඩක් ස්තුතියි. අපේ ගේම් එක ඉවර නෑ සෑම. අපි කන්ටිනියු කරා. මම හිතන්නේ මගේ ටර්න් එක තියෙන්නේ. මට ඉත් එක් නම් කපන්න වෙනවා. මටත් එක්කෙනෙක් කපන්න පුළුවන්.